ඒ එනවා බං එනවා. අම්මට සිරි. මේ උඹ කලබල වෙන්න එපා. කියන්න ආපු දේ කියපන්. යකෝ මම මොකද්ද කියන්න ආවේ මට මතක නෑනේ. මේක දීපන් දීලා ආදරේ කියපන්. නැගිටපන් නැගිටපන්. අද මොකද අයියලට අවුම් පැත්තේ? අද නම් ආපු කාරණාව අපි දන්නේ නෑ නංගි. නංගිව හම්බෙලා තනියම උට කතා කරන්න ඕනේ කිව්වා. ඔන්න අපි එක්කන් ආවා. උඹ කියන්න ආපු දේ කියපන්. නැත්තම් තෝ ගෙදර එන්න එපා. එහෙනම් නංගි ඔය දෙන්න කතා කරන් අපි යන්න. යමන්. ඒ යන්න එපා බං. අනේ උඹ කන්න නැතුව හිටපන්. මොකද්ද ඔයාට කියන්න තියෙනවා කිව්වේ? පළවෙනි පාර ඔයාව දැක්ක වෙලාවේ මට ඔයා කන පැලෙන්න ගහන්න හිතුණා. මම මේ මොනවද කියවන්නේ? නෑ හැබැයි දෙවෙනි පාර ඔයාව දැක්ක වෙලාවේ මට ඔයා ගැන ආදරයක් ඇති වුණා. මොකද්ද? ඇයි මං හරියට කිව්වේ නැද්ද? ඉන්න මං වෙන විදිහකට try කරන්නම්. I love you. ආ? I love you, I love you. ඇත්තටමද? ඇයි මං විහිළුවක් කරනවා වගේ පේනවද? එතකොට අරක ගෙනාවේ කාටද? ඒක ඔයාට ගෙනාවේ.